දෙවෙනි දවස අද උදේම ඇවිල්ලා කෑවා. කාලා දැන් අපි ආයි මුදට බයිද යන්නේ. අපි දැන් යන්නේ ඇල්ලේ දේවාලයට නේ. අද ඩයින් කරන්න හිටිය බලන්න ඕනේ කොහොමද කියලා එක කලින් බුක් කරලා ඉන්න ඕනේ. කතන්දරයක් තියෙනවා. හැබැයි අද ක්ලයිමේට් එකත් හොඳයි. අද අපිට එන්නම තමයි ගියේ සතිය වෙන දවසම අපි හිටියේ. උනට වැහැලා තිබුණා. ඒ පාර හිම වෙලා නැහැ. අපි නැගිටලා මේක නේද බෝඩ් එක මේ ශාලාව සොන්රි ඉදම් විලා මොනවද මේ දැන් ගල්ලේ දේවාලේ පැත්තට යන්නේ. අපි එක සැරයක් ගිහිල්ලා මේ මෙතනින් ඇතුළට ගිහිල්ලා අපිට ඉහාට ගියා. මේ පාර තමයි යන්නේ. දේවාලේ ගාවින් උඩට පොඩි පාරක් තියෙනවා. ඒක දිගාවම මෙතනට එන්න පුළුවන්. හරි මහන්සි පොඩි කන්දක් නැගින්න තියෙනවා. මේ ඇල්ලේ පන්සල වෙන්නේ නැති. ඇල්ලේ පන්සල දේවාලේ පන්සල දේවාලේ අර අර්ලීක බලමු කොහොමද හොඳට පේන්නේ. එතන රැල්ල සැරේ තියෙනවා. ඔය විදිහ තමයි මේ හරිය පේන්නේ. බලමු තව බලමු තනිකක් දීලා සයිකල් මෙතන වියුම් පොයින්ට් එකක් තියෙනවා. ඔන්න තියෙනවා.
Nicosia, Bonnet, at time 1722. Wassalam 150 or below, switching to Amman approach 1289, and have a good day, good night, Road Aviation 272. B180, National Cargo 8 Airport. 1260, 9505. Wassalam 150 or below, switching to Amman approach 1289, and have a good day, good night, Road Aviation 272. B180, National.